අයිබෝන් කළ පිළිගන්න ස්තෙල් මෙනු YouTube චැනලෙන් එන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක මගේ යාළුවෝ හැමෝම හරියන්නේ. අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන apps ඒ වගේම home screen එක ඒ වගේම ඔයාගේ home screen එක වෙනස් කරන්නේ මේ වගේ අපිට ගොඩක් features ලබා ගන්න පුළුවන් සුපිරි application එකක් ගැන තමයි අද මම වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ application වල icon එක පවා වෙනස් කරන්න. ඒ කියන්නේ ඔයා මොන හරි application එකක් iPhone එකේ හංගන්න ඕනේ නම් මම හිතුවා iPhone එකෙන් ඒ application එක කාටවත් පේන්නේ නැති කරන්න ඕනේ නම් ඉතින් ඒකට සිදුමක් විදිහට අද මම වීඩියෝ එකෙන් ඔයාලට කතා කරනවා. ඉතින් ඔයා මගේ channel එකට තාමත් අලුත් නම් වීඩියෝ එකට තියෙනවා රත් පාට subscribe කියලා බටන් එක ඒක click කරගත්තොත් මගේ වීඩියෝ හැමදාම ඔයාලට අලුත් වීඩියෝ එකක් නෑර හැම වීඩියෝම බැලුවා හැකි. ඉතින් ඉතින් බෙල් එකෙන් all notification click කරගත්තොත් මම වීඩියෝ අප්ලෝඩ් කරපුවාම notification නම් මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක මොන හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න බෑ. නොදන්න යාළුවන්ට මතක ඇතුව වීඩියෝ එක share කරන්න. වීඩියෝ එක මොන හරි ඉගෙන ගත්තා නම් වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඉතින් SL menu page එකත් like කරන්න මතක ඇතුව. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකෙන් බලමු මොකද්ද මේ application එක කියලා. හරියාලේ මේ ඇප්ලිකේෂන් එක ඔයාලට බලාගත්තාකින් Nova Launcher කියලා. ඉතින් මම මේක ගැන මීට කලින් වීඩියෝ එකක් කරා. ඉතින් මම හිතුවා ආයෙ පාරක් මේක ගැන වැඩි විස්තරයක් ඇතුව ඔයාලට වීඩියෝ එකක් කරත් හොඳයි කියලා. ඉතින් මේක ඔයාලට Google Play Store එකෙන් පොඩි MB ගණනකට එහෙම නැත්නම් MB 10ක් 9ක් වගේ ප්‍රමාණයකට මේ ඇප්ලිකේෂන් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මම මෙතන Nova setting එකේ න ඇප්ලිකේෂන් එක දැනටමත් ඉන්ස්ටෝල් කරන් තියෙන හින්දා මම දැන් මේක ඕපන් කරගන්නවා. ඉතින් මේක ඔයාලා Nova කියලා Nova Launcher කියලා සර්ච් කරපුවම Google Play Store එකේ මේක ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. හරියාලේ මේ ඇප්ලිකේෂන් එක ඔයාලා මුලින්ම ඉන්ස්ටෝල් කරන කෙනෙක් නම් ඔයාලට මෙතන පර්මිෂන් දෙන්න එනවා. ඉතින් මේ ඔයාලා ඇප්ලිකේෂන් එකට පර්මිෂන් දීලා ඔයාලා මෙහෙම ඕපන් කරගන්නට. ඉතින් මේක අපිට ගොඩාක් ඔප්ෂන් මෙන්න මේ විදිහට බලා ගත්ත හැකි. ඉතින් දැන් මෙතන මම පළවෙනි ඔප්ෂන් එකේ ඉඳන් ඔයාලට තේරෙන හැටියට වීඩියෝ එක කෙටියෙන් කතා කරනවා. මොකද මේ හැම ඔප්ෂන් එකක් ගැන කතා කරන්න ගියොත් මේ වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඒක ඔයාලටත් අපහසුයි. තේරෙන්නේ නැති වීඩියෝ ගොඩක් දික් වුණොත්. ඉතින් මම මේක ඔයාලට කෙටියෙන් හඳුන්වන්නම් මේ හැම ඔප්ෂන් එකක් ගැනම. හරියාලේ පළවෙනි ඔප්ෂන් එකට ගියොත් ඔයාලට බලහත්තම home screen. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ home screen එකේ apps හරහට එහෙම නැත්නම් දිගට පළලට තියෙන application ඔයාලට මෙන්න මේ විදිහට මෙතන use කරන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙම ඔයාලට දිගට වෙන්න ඕනේ කොච්චරක්ද හරහට මෙන්න මෙහෙම ඔයාලට එන application ගන්න මෙතනින් දාලා මෙතන ඔයාලා done දෙන්න. ඉතින් යාළුවෝ මෙතන ඔයාලට බලහත්තයි තව icon කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට බලහත්තයි මෙන්න මේ වගේ ඔයාලගේ ෆෝන් එකේ icon වල කුඩා කරන්න ඕනේද නැත්නම් ඔයාලා icon විශාල කරන්න ඕනේද මෙන්න මෙහෙම ඔයාලට මෙතන adjust කරගත්ත හැකි. ඉතින් මෙතන ඔයාලට ඒ වගේ name edit කරගත්තා. ඉතින් මෙතන ඔයාලගේ application වල name වල colors පවා මෙන්න විදිහට වෙනස් කරගැනීමේ හැකියාව මෙන්න මේ application එක අපිට ලබා දීලා තියෙනවා. හරියන්නේ ඒක අපි මෙන්න මෙතන තුන්වෙනි ඔප්ෂන් එක කරනවා. ඉතින් මෙතනින් ගහම ඔයාලට බලහත් හැකි මෙන්න මෙහෙම මෙයාලා ඉමේජ් එකක් අපිට දීලා තියෙනවා. මේ ඉමේජ් එක ඔයාලා දෙපැත්තේ දාලා බලන්න. ඉතින් මෙහෙම බලහත්තාම ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ ඉමේජ් එකේ මෙන්න මෙහෙම ඔයාලගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක වටේට පොඩි රාමුවක් වගේ එකක් මෙන්න මේ ඇප්ලිකේෂන් එක අපිට දාගත්තා. ඉතින් මේක ඔයාලට ගොඩක් ඔනේ වෙන්නේ නැති වෙයි. මොකද අපි හැමෝම කැඳි ෆෝන් එකේ ස්ක්‍රීන් එක තරමක් විශාල වෙනවා. ඉතින් මේකෙන් අපිට පුළුවන් ඒක විශාල කරගන්න එතකොට අපේ ෆෝන් එකේ නිකන් ලස්සනට එක රාමුවක් විදිහට දාගන්න. ඉතින් එතනත් ඔයාලා මේක adjust කරගෙන එතන done දෙන්න. ඉතින් මෙතන ඔයාලට හතරවෙනි ඔප්ෂන් එකට ගියාම අපිට බලාගත්තා හැකි මෙතන ඔප්ෂන් ගොඩක් තියෙනවා. හරියන්නේ මේකේ මම පළවෙනි ඔප්ෂන් එක කරනවා background කියන එකට. මෙන්න මේකට ගියාම ඔයාලට බලහත්තා හැකි මෙන්න මෙතන තියෙනවා නිකන් platform කියලා එකක් මෙන්න ඔයාලට මෙන්න මෙතන බලහත්තා. ඉතින් මෙතන ඔයාලට ඔයාලගේ screen එකේ මෙන්න මේක දාගත්තා. ඉතින් මම ඔයාලා මගේ වීඩියෝ ඉස්සරහම බලුවා නම් මෙතන ඔයාලට බලහත්තා මෙන්න මෙහෙම මගේ ෆෝන් එකේ මම දාගෙන තියෙනවා. ඉතින් මම දැන් වීඩියෝ එක අවසානට එක පෙන්නන්නම් ඔයාලට. ඉතින් මෙතන ඔයාලට අවශ්‍ය පරිදි එක adjust කරගන්න පුළුවන්. මම යාළුවෝ ඒක ඉතින් මම දාගත්ත එකම දාගෙන තියන් ඉන්නවා. ඉතින් මෙතනිනුත් ඔයාලට ඔයාලගේ ෆෝන් එකේ තියෙන pages ගාන edit කරගත්ත හැකි. ඉතින් මම මෙතන 1 දානවා. මෙතනත් යාළුවෝ ඔයාලගේ ෆෝන් එකේ කියන්නේ home screen එකේ තියෙන application ගානත් ඔයාලට මෙතනින් ඔයාලට ඕනේ පරිදි edit කරගන්න පුළුවන්. හරියන්නේ ඔයාලා ඒකේ තවත් features ඔයාලට application එකේ home screen කියන එකට ගිහිල්ලා බලාගත්තා. ඉතින් මම හැම එකම කතා කරන්නේ නැහැ. මොකද ඉස්සලා වගේ වීඩියෝ එක දික් වෙන හින්දා. හරියන්නේ ඉතින් මේක අපි දැන් දෙවෙනි ඔප්ෂන් එකට ගිහිල්ලා බලමු. හරියන්නේ ඉතින් ඔයාලට මෙතන background එක වෙනස් කරගත්ත හැකි. මෙතන ඔයාලට ගොඩක්ම යාළුවෝ මේකේ background එක තමයි ඔයාලගේ application වල search bar එක මෙතනින් ඔයාලට වෙනස් කරගත්ත හැකි. ඉතින් මේවා තමයි ඔයාලට මෙන්න මෙතනින් ගොඩක්ම edit කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ option කතා ගන්නට යන්නේ නැහැ. මොකද ඔයාලට මේ application එක download කරගෙන මේ option ඔයාලට පොඩ්ඩක් click කරලා බැලුවොත් මේ option හැම එකම ඔයාලට use කරන්න හැටි පහසුවෙන්ම සරලව මේකේ අල්ලගන්න පුළුවන්. ඒ කියන්නේ මේ application එක use කරන්න දැනුමක් ඕනේ නැහැ. ඉතින් සාමාන්‍ය application එකක් වගේ මේක ඔයාලට ඔයාලගේ phone එකේ screen එක
එඩිට් කරගන්නට යූස් කරන්න පුළුවන්. හරියාලු ඉතින් මම දැන් මෙතන ෆෝල්ඩර් කියන ඔප්ෂන් එකට යනවා. ඉතින් මේක ඔයාලා ක්ලික් කරගත්තාම මේක නම් අපිට ගොඩක් වැදගත් ඔප්ෂන් එකක් වෙයි. මෙතනින් ඔයාලට අයිකන් යටම එකට ගියාම ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට ඔන්නේ ෆෝල්ඩර් එක කියන්නේ මෙතනේ ඔයාලට ඔන්නේ අයිකන් එකක් දාලා මෙන්න මේ විදිහට එඩිට් කරගත්තා හැකි. ඉතින් මෙන්න මෙහෙම ඔයාලට දාගන්න උනේ එක පවා දාලා එඩිට් කරගත්තේ. ඒ වගේ විතර නෙමෙයි ඔයාලට මෙතනින් ඔයාලගේ ෆෝල්ඩර් එකට ඉමේජ් එකක් දැම්ම හැකි. ඉතින් මම මෙතන මෙහෙම ඉමේජ් එකක් දාන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ ෆෝන් එකට ෆෝල්ඩර් එකට ඉමේජ් එකක් පවා ඇඩ් කරගන්න. ඉතින් යාළුවෝ මම වගේ මේ ඇප්ලිකේෂන් එක අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මම යාළුවෝ ඉස්සරහම ඔයාලට කිව්වා කොහොමද මේක ඇප්ලිකේෂන් එකේ ඇප් එකක් ඔයාලගේ හයිඩ් කරන්න කියලා. ඉතින් මම දැන් එකක් කියලා දෙන්නම්. හරියන්නේ මම ඉස්සෙල්ලා ඔයාලට කිව්වා මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන මම ඔයාලට බලලා නැත්නම් නිල් පාට ඔයාලට ඒක චිත්‍රයෙන් පේන්නේ නැති වෙයි. platform එක මෙන්න මෙතන මම දාන්න දෙනවා. ඉතින් මම මේක ඔයාලට ඉස්සෙල්ලත් කිව්වා මම මේක use කරනවා. ඉතින් මේ ඔයාලට no application එක ඔයාලගේ ෆෝන් එක download කරා කියලා. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ කිසිම හිරවීමක් lag වීමක් මෙන්න මේවා කිසි දෙයක් වෙන්නේ නැහැ. මොකද සමහර application තියෙනවා අපේ ෆෝන් එකේ තරමක් දුරට අපහසුව use කරන්න. ඉතින් මේ application එහෙම කිසි දෙයක් අවුලක් නැහැ. හරියන්නේ ඉතින් ඔයාලා කරන්න ඕනේ ඔයාලට කැමති හයිඩ් කරන්න ඕනේ ඇප්ලිකේෂන් එක එකපාරක් ක්ලික් කරගෙන මෙන්න මෙහෙම ඉන්න ක්ලික් කරාම ඔයාලට බලන්න මෙන්න මෙතන එඩිට් කියලා එකක් එයි. මෙන්න මෙහෙම එඩිට් කියලා එක කාපුවම ඔයාලට මෙන්න මෙතන බලන්න මෙන්න මේ ඔයාලගේ දැනට තියෙන ඇප්ලිකේෂන් එකේ ලෝගෝ එක එහෙම නැත්නම් අයිකන් එක ඒක එකපාරක් ඔයාලා ක්ලික් කරගන්න. ක්ලික් කරාම ඔයාලව මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙම ගෙනියනවා මෙන්න මේ වගේ එකකට. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ දැනටමත් තියෙන ඇප්ලිකේෂන් එකකින් ඔයාලගේ මෙතන අයිකන් එක වෙනස් කරන්න මෙන්න මෙතන උඩම එකට ගියාම ඔයාලට බලාගත්තා හැකි මේගොල්ලෝ දීලා තියෙන ඇප්ලිකේෂන් ලෝගෝයි අපේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් වල අයිකනුයි මෙන්න මෙහෙම ඔයාලට බලතේ මම දැන් මගේ ෆෝන් එක යූස් කරන ඇප්ලිකේෂන් වල අයිකන් එහෙම නැත්නම් මේගොල්ලෝ ඔයාලට දීලා තියෙන ඇප්ලිකේෂන් වල අයිකන් ඉතින් එතනින් ඔයාලා එකක් සිලෙක්ට් කරගත්තා හැකි එහෙම නැත්නම් ඔයාලා ෆෝන් එකේ ගැලරියේ තියෙන ෆොටෝ එකක් මෙතන මේකේ අයිකන් එක විදියට ඔයාලට යූස් කරගන්න. ඒ කියන්නේ ඔය ෆෝන් එකේ ගැලරියේ තියෙන ෆොටෝ එක මෙන්න මේ ඇප්ලිකේෂන් එක අයිකන් විදියට ඔයාලට මෙතන දාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේකට ගියාම ඔයාලට දැන් මෙතනින් මම නිකන් එක්සාම්පල් එකක් විදියට මෙන්න මෙතන මම දානවා මෙන්න මේ විදියට වෙන අයිකන් එකක්. ඉතින් මම මෙතන මේ කෝල් අයිකන් එක දානවා. කෝල් ගන්න අයිකන් එක දාපුවාම ඔයාලට මෙන්න මෙතන නම වෙනස් කරගත්තා. ඉතින් මම එතන ඒක නම වෙනස් කරන්න යන්නේ. ඊට පස්සේ මෙතන ඔයාලට ඩන් දෙන්න. ඊට පස්සේ බලන්න මෙතන ඔයාලට ගැලරි කියන ඇප්ලිකේෂන් එක ඔයාලට පෙන්නන්නේ මෙන්න මේ කෝල් අයිකන් එක. ඉතින් සාමාන්‍යයෙන් කවුරුත් හිතන්නේ නැති වෙනවා මෙන්න මේක ගැලරිය කියලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ ඇප්ලිකේෂන් එකක් පාවා මෙන්න මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා හයිඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මොකද වීඩියෝ එක ගැන හිතන්නේ? අනිවාර්යෙන් මේ වගේ තාක්ෂණික වීඩියෝ අලුත් වීඩියෝ වෙනස්ම වීඩියෝ බලන්න ඕන නම් YouTube කරන ඔයාලට මගේ channel එකේ ෆෝන් එකේ YouTube කරන ඔයාලට ගොඩක් වීඩියෝ බලගත්තා. ඉතින් අනිවාර්යෙන් SML YouTube channel එක subscribe කරගන්න මතක ඇතුව ඉතින් එන බෙල් එක ගන්නත් all notification click කරගන්න. ඉතින් වීඩියෝ like එකක් දාන්න. නොදන්න යාළුවෝට වීඩියෝ share කරන්න. මේ වගේ තාක්ෂණික සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙනකම් මගේ යාළුවෝ හැමෝටම සුබම සුබ දවසක්.